ඇයි අපිව දිව්‍ය ලෝක එක්කගෙන යන්නේ නැතුව අපාය එක්කගෙන යන්න හදන්නේ? ඇත්ත වශයෙන් අපායට ගියාම තමයි නියම තත්ත්ව මිනිසුන්ට දැනගන්න පුළුවන් ඉන්නේ කම්කටොළු දුක වේදනාව කෙලින්ම සුන්දර තැනකට ගියොත් ඒක මොකුත් දැනෙන්නේ නැහනේ. වින්දනයක් කියන්නේ දැනෙන්නේ එහෙම තැනකට ගියොත්. අපායට ගියාම තමයි දැනෙන්නේ. හරි මට කියන්නකෝ චිත්‍රපටි වලින් ප්‍රේක්ෂකයින්ව හිනස්සනවට වඩා ලේසියිද වේදිකා නාට්‍ය වලින් ප්‍රේක්ෂකයින්ව හිනස්සන එක? ඇත්ත වශයෙන්ම ඔව්. මොකද චිත්‍රපටි කියන්නේ වෙනමම ක්‍රමයක් මේක. ඒකට ඉතින් කාලයක් ගිහිලා මිනිස්සු බලන්න සැදී පැහැදී එනවා. දැන් තියෙන තත්ත්වවල මම ලබලා තියෙන අත්දැකීම මිනිස්සු වඩා කැමති මම වේදිකාව රඟපානකොට ලයිව් නේ. ඒ වෙලාවේ මොකද මගේ රංගනේ පොඩි සුවිශේෂ වෙනසක් තියෙනවා. කතන්දරේ තියෙන අදහස මගේ ඔළුවේ තියෙන නිසා මම ලියන නිසා මම සමහරකට ජනතාවගේ ප්‍රතිචාර බල ඒකට අනුකූලනොත් මම දෙබස් කියනවා. ඒකනේ මට ගොඩක් දෙනා බනින්නේ මේ දෙබස් වෙනස් කරනවා රේමේ කියලා. එහෙම නීතියක් නෑ. මේ මගේ නාට්‍ය මට ඕන විදිහට මම කරන්නේ. මට කියන්න ටෙනිසන් කුරේගේ ප්‍රතිවාදියා බන්දු සමරසිංහද? නෑ මගේ හොඳම හිත මිත්‍රයා. මම මුලින්ම නම්බර 1 චිත්‍රපටයත් එක්ක රඟපෑවේ. ඌ රඟපානවා දැකලා මං සිහිනමවමින් හිටියානේ මට බන්දුත් එක්ක රඟපාන්න නැත්තම් කියලා. ඒ වගේම මට විශාල සහයෝගයක් දුන්නා රඟපෑමේදී. හැබැයි බොහෝ දෙනා සෙනග අපි දෙන්න අතර විශාල විරසක් ඇති වෙන හැටියට වගේ තමයි කතා කරන්නේ. ටෙනිසන් කුරේ කියන රංගන ශිල්පියා ඇයි අපිට ටෙලි නාට්‍ය වලින් දැක ගන්න බැරි වෙලා තියෙන්නේ? පුද්ගලිකව කැමති නෑ. මොකද මම නිතරම ටීවී එකෙන් දකිනකොට මේ දැන් තියෙන මිනිසුන්ගේ දින ආදරේ සමහරක් වෙලාවට අඩු වෙන්න පුළුවන්. නිතර දෙවිදේ දකින්න කුකුලගේ කර්මන සුදුයි කියලා කිව්වමකුත් තියෙනවනේ. ඕ ඒ කතාව නම් ඇත්ත. හැබැයි ඔබේ ඔය රැවුල නම් අපි ඒ කාලේ ඉඳන්ම තාමත් දකිනවා. ඒක නම් කපන්න අදහසක් නෑ වගේ. මම කසාද බඳිනකොට රැවුල කැපෙන්නේ නෑ. රැවුල කැපුවොත් අනිවාර්යයෙන්ම මම දන්නවා ගෙදර ආයවත් මම අඳුර ගන්න එකක් නෑ. අදිසි දුර ගමනක් ගිහලා රැවුල කපලා ගෙදර එනකොට මාව ගෙදරට ගත්තේ නැත්නම් මේ ටෙනිසන් වගේ වෙන කෙනෙක් කියලා ඊට වඩා මේ තියෙන රැවුල ඔය තිබුණේ නේ. මට තේන්නේ මිනිස්සු ඇයි හොඳට මිනිසුන්ගේ පිරිමිකම තියෙන එන රැවුල ඇයි කපන්නේ කියන එක මට ලොකු ප්‍රශ්නයක්. ඔය රැවුල වවන්න පටන් ගත්තේ කොයි කාලෙද? මම ඉස්කෝලෙන් අස්සෙන මට එතකොට අවුරුදු මම හිතනවා 18 19 කට ඉස්කෝලේ වල රැවුල වැවිගෙන ඉස්කෝලෙන් අසුනත් මතකයි රැවුල කපලා නැහැ. හරි ටෙනිසන් කුරේ කියන රංගන ශිල්පියා කාව හරි අනුකරණය කරනවද? කවදාවත් නැහැ. හැබැයි මෙහෙම එකක් තියෙනවා. මම ආසම කරපු එක්කෙනෙක් තමයි ජෝ අබේවික්‍රම. ඉතින් මම ඉස්සර හරි ආසයි. මොකද මම සමහර කරලා අල්ලපු ගෙදර වගේ චිත්‍රපටි බලලා මම හොරෙන් රෑවල් වලට බලලා මම තාත්තගෙන් ගුටි කාපු වෙලාවලුත් තියෙනවා. ඒ වගේම ජෝ අබේවික්‍රම රංගපානකොට මට ඒක වචනෙන් කියන්න බෑ. මට පසු කාලෙම ජෝ අයියත් එක්කම රංගපාන අවස්ථාව ලැබුණා. ජෝ අයියා කොච්චර ඉහළ උසස් සම්මාන ගත්ත ජෝ අයියා මට කියලා තියෙන දේ තමයි ටෙන්සින් මේ හරීම අමාරු දේ තමයි කොමඩි ඇක් කරන එක. අනිත් ඕන දෙයක් ඇක් කරන්න ලේසි කොමඩි තමයි ඉතාලම අමාරු දේ කියන එක මට පහදලා දුන්නා. ඒකින්ද ඒ මැත්තේම තමයි මම හැපෙන්නේ. ඔව් මම ඊළඟට ටෙනි අයගෙන් අහන්න හිටියේ ජෝ අබේවික්‍රම මහත්මයා ගැන ප්‍රශ්නයක්. කමන්නේ දැන් ඒක අහන්නම්කෝ. ඔබට හම්බ වෙනවා චාලි චැප්ලින් රංගපාපු ෆිල්ම් එකක් වගේම ජෝ අබේවික්‍රම මහත්මයා රංගපාපු ෆිල්ම් එකක්. මේ දෙක අතරින් ඔබ මුලින්ම බලන්න තෝරගන්නේ කාගේ චිත්‍රපටියද? මම ජෝ අයගේ එක බලන්න මොකද දෙබස් එක තේරෙන නිසා. මොකද චාලි චැප්ලින් එකේ දෙබස් නැහැනේ. ඇත්ත වශයෙන්ම මට හිතෙනවා චාලි චැප්ලින් ඔය තරම් ජනාදරයටපත් උනේ කීර්තියටපත් උනේ සිනමාවේ නොදියුණු කම හින්දා කියලා. සිනමාවේ නොදියුණු යුගයේ ඔහුට දෙබස් කියන්න බැරිඳ තමයි ඇක්ෂන් වලින්. ඒ කියන්නේ ක්‍රියාදාම වලින් පෙන්නේ. ඉතින් අදටත් අපිට තාම තිනහා එන දෙයක් නේ පාර යනකොට මිනිහෙක් කෙහෙල් ලෙල්ල කරලා ඉස්සලා වැටුනොත් ඒ වගේ ඒ කාලේ යා හාස්‍ය ඉපදීමේ ක්‍රියාකාරකම් තමයි පෙන්වන්නේ. දැන් ඊට පස්සේ සිනමාව දියුණුවාට පස්සේ තමයි ජෝ අයියලා මේ රංගපානකොට අපි ආස ඒගොල්ලෝ දෙබස් වලින් දෙනවා. ඉතින් දෙබස් වලින් දෙන එක කනට වදිනවා. අරක ඇහැට වදිනවා. ඒක නේ ඉස්සලා ජෝ අයියගේ බලලා අරක ඕන කෙනෙකුට තේරෙනවනේ. දෙබස් නැතුව කරන ඒක තමයි අමාරු වැඩේ. එතකොට ටෙනි අයගේ බලාපොරොත්තුවක් නැද්ද? සද්ද නැති වැඩ විතරක් තියෙන ෆිල්ම් එකක් කරන්න. සද්දේ නැති අද හැම දෙයක්ම ලෝකේ සද්දෙන්නේ තියෙන වැඩවලට වල. හරි අද කුණු මාළු හරි විකුණනවනේ සද්දේ දාලා නේද? ඒකවල සද්දේ නැතුව වැඩ කරන්න ගියොත් නිශ්චල ඊට වඩා හොඳයි නිකම් ඉන්න එක. මම අහන්නේ ටෙනිසන් කුරේ ගෙදර ඉද්දිත් ඔය විදිහට විහිළුවෙන්ද කාලය ගත කරන්නේ? මම බොහෝ වෙලාවට සැහැල්ලුව ඔළුවට වැඩි බර ගන්න නැතුව ඉන්නේ. ඔයත් පුදුමයි අපේ ගෙදර කවුත් මගේ හැසිරීම විලාසය දැක්කම. ටෙනි අයට ආරංචි වුණාද පහුගිය දවසක පුංචි දරුවෙක්ව පැහැරගත්තා? ඔව්. ඊට කලිනුත් තව දරුවෙක්ව පැහැරගත්තා. මේ විදිහට දැන් ලංකාවේ පුංචි දරුවන්ව පැහැර ගැනීම මෙන්න වැඩි වෙනවා. මේ ගැන ඔබේ අදහස මොකද්ද? මට එක්තරා මේ වෙලාවට මේක මානසික විකෘතිතාවයක්ද නැත්නම් ජනප්‍රිය වීමට කරන වැඩක්ද එක්ක මේ මොකක් හරි මේක ගැබ් වෙලා තියෙනවා කියලා ලොකු අන්ඩර්ග්‍රවුන්ඩ් එකක් තියෙනවද කියලා හිතෙනවා. මේක ඇත්තටම නැති වෙනවද නැත්නම් සැලැස්මක් ඇතුව නැති කරනවද කියන හැඟීමකුත් නිකන් එනවා. කෙසේ හෝ අසරණ දරුවන් පැහැර ගැනීම නම් නින්දිත පාපකාරී ඉවසන්න බැරි වැඩක් පහත්ම පහත් වැඩක්. අසරණ දරුවන්ට ගෙන්න දෙන එක. මේ තරම් අදමුණේ කොහොමද කියන මේ ලංකාවේ මිනිස්සු මට හිතා ගන්නත් බැහැ. හරි. මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් ටෙනිසන් කුරේට කසාද බඳින්න කලින් පෙම්වතියෝ කී දෙනෙක් ඉඳලා තියෙනවද? පෙම්වතියෝ කියන්නේ
ඒකේ ලෝකේ සාමාන්‍යයෙන් හැමෝටම වෙන ඒ තරුණ වයස්වල ඒ කියන්නේ මේ මං හිතන හැටියට මොකක් හරි යම් ආකර්ෂණ තත්ත්වවල අනුව මේ බොහෝ දෙනෙක් ඉඳලා තිනවා එක්කෙනෙක්වත් මාත් එක්ක අදටත් තරහ නැහැ අදටත් කතා කරනවා. මොකද මං කරේ පිවිතුරු පෙම් විතරයි. කී දෙනෙක්ද කියලා කියන්න අමාරුද? ඔව් ඒක ගණන් කරන්න ටිකක් අමාරුයි ඒකයි. ඉතින් හිරුත් එක්ක දැන් ඔබ යන ගමන ගැන මොනවද කියන්න තියෙන්නේ? අපි සම්පූර්ණම ජනතාව සන්තෝෂ කරන්න ඉන්න නාලිකාවක්. අපි ජනතාව වෙනුවෙන් සෑහෙන වැඩක් කරනවා. ඔබත් මා අපිත් එක්ක අත්වැල්ලලා ගත්තොත් අපිට ලොකු වැඩක් කරගන්නේ. ඔබේ නාට්‍ය රට වටේම ගිහලා මිනිස්සුම සන්තෝෂ කරමු. ඒ ඉන්න මම මේ අවස්ථාවේ විශේෂයෙන්ම මට සම්පූර්ණ අනුග්‍රහය දැක්වීම ගැන මම හිරු අධ්‍යක්ෂක මණ්ඩලයට මම මේ අවස්ථාවේ ස්තුති කරනවා.